හැම මැතිවරණයකදී වගේම යලි යලි මෙම මැතිවරණ වේදිකාවත් ජාතිවාදී මඩ ගොහුරු බවට පත් වෙමින් තිබෙනවා. මෙම මැතිවරණ වේදිකාව තුළින් පෙන්නුම් කරන්නේ තමන්ගේ බලය වෙනුවෙන් ඕනෑම ජාතිවාදයක් ඕනෑම අන්තවාදයක් පෝෂණය කරන්න වෙනද ගන්න සූදානම් බව. මා දැක්කා මේ දවස්වල මැතිවරණ වේදිකාවල ප්‍රධානම සාකච්ඡාව බවට පත් වෙලා තිබෙනවා පලාලි ගුවන්තොට පොලේ නාම පූර්ව පිළිවෙත. ඒක ජාතික මැතිවරණ වේදිකාවේ විශාලතම ප්‍රශ්නය. කොහෙද සිංහල ජනතාව ගෙවසෙන පළාත්වල? ඒ පළාත්වල ගිහිල්ලා සිංහල භාෂාව දෙවෙනි තැනට දාලා උඩින්ම තියෙන දෙමළ භාෂාව කියලා විශාල මඩ ගොහරුව කවුසමින් තිබේ. හැබැයි යාපනයේදී කිව්වොත් ඒ පක්ෂම මැතිවරණ කාර්යාලය ඒ විදිහටම දානවා. කොහොමද අපි තේරුම් ගන්නේ? පලාලි ගුවන්තොට පොලේ නාම පූර්වයේ භාෂාව යොදලා තියෙන අනුපිළිවෙල මේ මැතිවරණ වේදිකාවේ සිංහල ජනපදවල මැතිවරණ වේදිකාව විශාල ආන්දෝලනය තුඩු දෙන ප්‍රශ්නයක් බවට පත් කරනකොට හැබැයි යාපනයේ ගිහිල්ලා ගෝඨාභය රාජපක්ෂ මැතිවරණ කාර්යාලයේ නාම පූර්වයේ එම භාෂා තියෙන එම පිළිවෙලට. එයි ඒක යාපනයේ ඡන්ද ගන්න. මේක සිංහල ඡන්ද ගන්න. මොකද්ද? ඒ නිසා ඇත්තට මේ රටේ සියලු පුරවැසිය මෙවිනි වර්ගයේ දේශපාලකයන් සහ මෙවිනි වර්ගයේ දේශපාලනය පිළිකෝ කොට ප්‍රතික්ෂේප කරනවා. කවුද මොකට කරන්නේ? ඒ නිසා මා හිතනවා මෙවැනි ජාතිවාදී ආගම්වාදී තීව්‍රතාවයක් තියෙන වෙලාවක තමයි අපි ඉතාමත් නිර්භය ලෙස ජාතික සමගියත් සියලු ජනතාවගේ සාධාරණ අයිතීනුත් පිළිගැනීම සඳහා මේ ප්‍රතිපත්ති ප්‍රකාශ ඉදිරිපත් කරන්නේ. අනිත් හැමදෙනාම ඡන්ද වේදිකාවේදී මේවා ටිකක් හංගනවා. ඡන්ද නැති කාලේ කතා කරනවා. ඡන්ද දෙනකොට ආයේ ජාතිවාදී ආගම්වාදී ඔස්සේ දේශපාලන ව්‍යාපාරයකට අපි හැමදාම මේ රටේ ජාතික සමගිය සිංහල දෙමළ මුස්ලිම් සියලු ජනයාගේ සාධාරණ අයිතියත් වෙනුවෙන් පෙනී සිටින දේශපාලන ව්‍යාපාරය.